නව ලයිෆ් බොයි කහ ලයිෆ් බොයි කොහොඹ. මහාචාර්ය පූජ්‍ය මැදගොඩ අභයතිස්ස හිමියන්ගේ දායකත්වයෙන් ඇඹිලිපිටිය උඩවලව මුදුන්මංකඩ ශ්‍රී රත්නාලෝක විහාරස්ථානයේ ඉදිකෙරුණු චෛත්‍ය රාජානන් වහන්සේ අද සසුනට පූජා කෙරුණා. එය ඉදිකෙරුණේ පූජ්‍ය මැදගොඩ අභයතිස්ස හිමියන්ගේ මෑණියන්ගේ දෙවර්ෂ පූර්ණ අනුස්මරණය වෙනුවෙන්. මෙම අවස්ථාවට අස්කිරි පාර්ශ්වයේ අනුනායක පූජ්‍ය ආනමඩුවේ ධම්මදස්ස හිමියන්, බෙල්ලන්විල රජමහා විහාරාධිපති ආචාර්ය පූජ්‍ය බෙල්ලන්විල ධම්මරතන හිමියන් ඇතුළු මහා සංඝරත්නයේ වැඩම කර සිටියා. මීට මාස කිහිපයකට පෙරාතුව ගර්භ නිදානයේ තිබුණු වෙලාවේ පිළිම වහන්සේ තැන්පත් කරලා මම එක ප්‍රාර්ථනාවයි කළේ. එතන හිටිය නිර්මාණ ශිල්පියා ඒක දැකලා ඒ වෙලාවේ ඡායාරූපිකුත් අරගෙන පෙන්නුවා මතකද හාමුදුරුවන්ට මේ වෙලාවේ කරපු ප්‍රාර්ථනාව කියලා. වෙන මොකවත් නෙමේ, මේ රට බේරාගන්න නායකයෙක් පහළ වේවා කියන ප්‍රාර්ථනාවයි. අපිට ඊට වඩා ප්‍රාර්ථනාවක් තිබ්බේ නෑ රට වෙනුවෙන්. Maxis, number one tie in Sri Lanka.